ආයුබෝවන් යාළුවනේ, විශේෂයෙන්ම කොරියාවේ රැකියාවල නිරත වෙන අපේ යාළුවෝ සහ නිතරම රාත්‍රී වැඩමුර කරන අයට අද මම අරන් ආවේ ඉතාමත් වැදගත් තොරතුරක්. කොරියාවේ අධික ශීතල, දැඩි මහන්සිය සහ විශේෂයෙන්ම නයිට් ෂිෆ්ට් නිසා ඇතිවන නිදිමැරීම හේතුවෙන් අපේ ශරීරයේ ප්‍රතිශක්තිය වගේම මානසික ප්‍රබෝධයත් ඉක්මනින්ම අඩු වෙනවා. නිසි වෙලාවට නින්ද නොයාම, උදේට දැනෙන අධික මහන්සිය, මතක ශක්තිය අඩුවීම සහ සන්ධි කැක්කුම කියන්නේ නිදි වරලා වැඩ කරන ගොඩක් අයට තියෙන පොදු ප්‍රශ්න. මෙන්න මේ ප්‍රශ්න වලට හොඳම විසඳුමක් තමයි ඔමේගා 3 කියන්නේ. ඔමේගා 3 මගින් රාත්‍රී වැඩ කරන අයගේ නින්දේ ගුණාත්මක භාවය වැඩි දියුණු කරනවා වගේම මොළයේ වෙහෙස නැති කරලා මතක ශක්තිය සහ අවධානය ඉහළ නංවනවා. ඒ විතරක් නෙවෙයි, නිදි වැරීම නිසා ඇතිවන අධික රුධිර පීඩනය සහ හදවත් රෝග අවදානම අඩු කරලා ඇස් පෙනීම නිරෝගීව තබන්නත් සන්ධි වේදනා පාලනය කරන්නත් මෙය ලොකු රුකුලක් වෙනවා. අද මම ඔබට හඳුන්වා දෙන්නේ කැනඩාවේ නිෂ්පාදිත උසස්ම තත්ත්වයේ ඇල්ෆා නේචර් ඔමේගා 3 අතිරේකයයි. මෙහි EPA සහ DHA අඩංගු වන අතර ඇස් වියලීම වළක්වා රුධිර සංසරණය යහපත් කිරීමටත් අස්ථි නිරෝගීව තබමින් විටමින් D3 මගින් අස්ථි ශක්තිමත් කිරීමටත් උපකාරී වෙනවා. මෙය දිනපතා එක කරල බැගින් වසරක් පුරා භාවිතා කළ හැකි කැප්සියුල්ස් 365කින් යුක්තයි. ඔබ කොරියාවේ සිටින අයෙක් නම් කූපන් එකෙන් මෙය මිලදී ගන්න පුළුවන්. ඔබට වගේම ලංකාවට යවද්දී ලංකාවේ සිටින ඔබේ ආදරණීයන් සඳහා මෙම උසස් තත්ත්වයේ ඇල්ෆා නේචර් ඔමේගා 3 යන්නත් ඉතාම වටිනා දෙයක්. ඉතින් ඊළඟට මේ වගේ වීඩියෝවකින් හමු වෙනකල් නිරෝගී සුවය.